චූටි පැටියට අසනීප දවසට මම කරන දේවල් ටිකක වීඩියෝ එකක් තමයි මම අද අරන් ආවේ. මුලින්ම බබාට කබලේ ගහලා කොත්තමල්ලි ටිකක් තම්බලා දෙන්න හිතුවා. මාස පහේදී තමයි මම බබාට මුලින්ම කොත්තමල්ලි දුන්නේ. ඒත් මේ වගේ හෙම්බිරිස්සාව හැදිලා තියෙන නිසා මේ වීඩියෝ එක. ඉතින් බබාට උදේට මම එයා ආස විදියට සීරියල් එක හදලා දුන්නා. රටඉඳි දාලා බ්‍රෙක්ෆාස්ට් එක. ඊට පස්සේ එයා මේ ටයිම් එකේ නිදාගත්තා. දවල්ට එතකොට මම එළවලු තම්බලා චිකන් දාලා ඒකේ ස්ටොක් එක අයින් කරලා ඒකත් බබාට බොන්න දුන්නා. ඒ ඊට අමතරව එළවලු ටිකත් තම්බලා ගත්තා බබාට කන්න. මේ බබා මුලින්ම මිදි කාපු දවස එදා තමයි අපි එයාට මිදි දුන්නේ. මම වීඩියෝ එකේ දාලා තියෙන බබාට අපි කෑම දෙන ටයිමින් ඒ ටයිමින් වලට තමයි අපි කෑම ඔක්කොම දුන්නේ. ඉතින් මම සනීප නැහැ කියලා අර මල්ටි විටමින් පැකට් එක නොදී හිටියේ නෑ. මං ඒකත් දුන්නා. අනික බබාට හොඳට කැව්වා. මද රස්නේ වතුරෙන් තෙත මාත්තු කරලා බබාව පිරිසුදුවට තියාගත්තා. රෑට එයාට දුන්නේ සීරියල් එක කෙසෙල් එයා ආසම විදියට දුන්නා. ඊට පස්සේ කොත්තමල්ලි ටිකක් උණුවෙන් බොන්න දුන්නා. ආයෙ රෑ 9ට එයා කිරි එකක් බිව්වා.